හායි, අපි ට්‍රිප් එක ගිය වෙලාවේ මම දැකපු ලස්සන ගමක වීඩියෝ එකක් තමයි මං අද ඔයගොල්ලන්ට අරන් ආවේ. ඒ ගමේ පිහිටලා තියෙන්නේ වෙස්ටර්න් ඕස්ට්‍රේලියාවල මාගරට් රිවර් කියන ප්‍රදේශය ඇතුළත. හරිම ලස්සනයි, හරිම සන්සුන් ඒ ගම. ඒකේ විශේෂත්වය තමයි හැම තැනම හරක් හදලා තියෙනවා. ඉතින් හරිම ලස්සනයි, ෆොටෝස් වලටත් හරිම මේ ලස්සනයි එතන. ඉතින් ඒ ගමේ අපිට කොෆි එකක් බොන්න ලස්සන තැන් තියෙනවා. චොක්ලට්, අයිස්ක්‍රීම් ෂොප් ඒවත් තියෙනවා. ඉතින් මම නම් කොෆි එකක් අරගෙන බිව්වා. ඒ වගේම මම ඇත්තටම දවස් දෙකක්ම ගියා මං ඒ ගම බලන්න වගේ. මොකද ඒ ගමට එච්චර ආස හිතුණා. ඉතින් ඒ වගේම ඒ ගම මට අමතක නොවෙන්න මං ෂොප් එකකින් මේ අමතක නොවන දෙයක් ගත්තා, පින්තූරයක්. ඉතින් මං ඒ පින්තූරේ ගෙදර ගෙනාවා. ඒ පින්තූරේ මේ වීඩියෝ එකේ තියෙනවා. ඔයාලටත් බලන්න පුළුවන්.